ඔයා පාවිච්චි කරන වෙබ් බ්‍රවුසර් එක Photoshop වලට කන්වර්ට් කරගන්නවා කැමතිද? ඒ කියන්නේ Google Chrome එක, එහෙම නැත්නම් Brave එක, එහෙම නැත්නම් Internet Explorer, එහෙම නැත්නම් Opera, එහෙම නැත්නම් Firefox මේ ඕනම වෙබ් බ්‍රවුසර් එකක් Photoshop වලට කන්වර්ට් කරගන්න ඔයාලා කැමතිද? ඒ කියන්නේ ඔයාගේ කම්පියුටර් එකේ මේක ඉන්ස්ටෝල් කරන්නේ නැතුව Photoshop කියන්නේ සල්ලි දීලා ගන්න ඕන software එකක්. හැබැයි කවුරුත් ඒක සල්ලි දීලා ගන්නේ නැහැ. හැමෝම පාවිච්චි කරන්නේ මේක ක්‍රැක් කරලා. ඉතින් මේ ක්‍රැක් කරද්දී මේකත් එක්ක වෛරස් එන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන RAM එක ගොඩක් අඩු වෙලා මේක ගොඩක් ස්ලෝ තමයි වැඩ කරන්නේ. එහෙම නැත්නම් ඔයාගේ Photoshop අත්‍යවශ්‍ය නැති කෙනෙක්. ඒ කියන්නේ මොකක් හරි එක ෆොටෝ එකක් හදාගන්න විතරයි ඔයාට ඕනේ. ඒකට ඔයා GB 4-5ක් වියදම් කරලා Photoshop download කරලා install කරලා මේ වැඩේ කරන්න ඔයා කැමති නැහැ. ඉතින් ඒ වගේ කට්ටියට ගොඩක් හොඳ සොලියුෂන් එකක් අද අරගෙන අවිලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරනවා කොහොමද වෙබ් බ්‍රවුසර් එකක් ඇතුලේ Photoshop පාවිච්චි කරන්න කියලා. අතන මේක වෙබ්සයිට් එකක්. ඉතින් සයිට් ලෝඩ් වෙන වෙබ් බ්‍රවුසර් ඇතුලේනේ. අන්න ඒකයි මම කිව්වේ වෙබ් බ්‍රවුසර් ඇතුලේ Photoshop කියලා. ඉතින් මේ සයිට් එක පාවිච්චි කරලා අපිට හැකියාව සම්පූර්ණයෙන්ම Photoshop එකේ කරන හැම වැඩක්ම සයිට් එකක් ඇතුලේ ඉඳගෙන කරන්න. අඩුම තරමේ ඔයා මේකේ account එකක්වත් හදන්න ඕනේ නැහැ. ඔයා මේකට 7-5ක්වත් ගෙවන්න ඕනෙත් නැහැ. මේක සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාට ලැබෙන්නේ. ඉතින් ඒ වගේම තමයි Photoshop එකේ කරන හැම වැඩක්ම ඒ විදිහටම කරගන්න පුළුවන්. Photoshop එකේ තියෙන පෙනුම ඒ විදිහට මේ සයිට් එකේ තියෙන කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්නත් පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ සයිට් එකත් එක්ක වැඩ කරන්නේ කියලා. ඉතින් අපි මේ වැඩේට පාවිච්චි කරන වෙබ්සයිට් එක තමයි photopea.com කියන වෙබ්සයිට් එක. ඉතින් මේ සයිට් එක පාවිච්චි කරලා Photoshop එකත් එක්ක කරන වැඩ හැම එකක්ම වගේ අපිට අන්තර්ජාලය හරහා කරන්න. එහෙම නැත්නම් වෙබ් බ්‍රවුසර් එකේ ඇතුලේ කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඔයාලට පේන ඇති මේ view එක Photoshop එකට 100%ක්ම සමාන වෙන විදිහට තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. මේකේ තියෙන මෙනු එක, මේකේ තියෙන ටූල් බොක්ස් එක, ඒ වගේම විවිධ පැනල්ස් මේ හැම දෙයක්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා Photoshop එකට 100%ක්ම සමානව. ඒ වගේම විවිධ controls, layers මේ හැම දෙයක්ම අපිට Photoshop විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා වැඩක් පටන් ගන්න කලින් ඔයාට මේ file කියන මෙනු එකට ගිහිල්ලා මෙතනින් new එකට ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන sizes දීලා වැඩක් පටන් ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී file name එක, width එක, height එක, ඒ වගේම DPI එක, එහෙම නැත්නම් resolution එක දීලා ඔයාට මේ create button එක click කරලා අලුතෙන් project එකක් open කරගන්න නැත්නම් image එකක් open කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා දකින්න ඇති මේ ෆයිල් new එකට ගියාට පස්සේ අපි ආයෙත් ගිහිල්ලා බලමු. මෙතන අපිට බලා ගන්න පුළුවන් social media, print, photo, screen, mobile, ads මේ විදිහට මේගොල්ලෝ කැටගරි කරලා කලින්ම size කරපු විවිධ template බලා ගන්නත් පුළුවන්. template වගේම ඔයාට අවශ්‍ය කරන විවිධ sizes ගැන idea එකක් නැත්නම් ඔය දැන් උදාහරණයක් විදිහට Facebook cover photo එකක් වඩව නම් ඒ Facebook cover photo එකට අවශ්‍ය කරන size එක මොකක්ද කියලා මෙතනින් ගොඩක්ම ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඒකට එකපාරක් click කරලා ඒ photo එක ඒ size එකට create කරගන්නත් ඔයාට හැකියාව තියෙනවා. ඉතින් Photoshop එකේ තියෙන tools හැම එකක්ම මේ website එක ඇතුළත අපිට බලා ගන්න පුළුවන්. මේ tools හැම එකක්ම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂත්වයක් තියෙනවා. මේකෙදී අපිට right click එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද වෙබ්සයිට් එකක් වුණත් මේක ඇතුළේ අපිට right click කරලා Photoshop එකේ තියෙන right click එකේ තියෙන options ටිකම බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ brush එකේ තියෙන hardness එක අඩු වැඩි කරගන්න මේ අපිට right click එක පාවිච්චි කරලා ඒ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම layers එකතු කරන්න මේ හැම දෙයක්මත් Photoshop එකේ විදිහටම අපිට කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාගේ පරිගණකයේ තියෙන image එකක් ඔයාට මේ photopea.com එකට import කරගන්න ඕනේ වුණොත් එහෙම ඔයා කරන්න ඕනේ ලොකු දෙයක් නැහැ ඇත්තටම. ඔයාගේ කම්පියුටර් එකේ තියෙන image එක මේ විදිහට drag කරගෙන ඇවිල්ලා ඔයාලා canvas එකට අතාරින්න. එතකොට මේ විදිහට තප්පර ගන්නකින් ෆොටෝ එක import වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍ය විදිහට මේ ෆොටෝ එකත් එක්ක ඔයාලට වැඩ කරන්න හැකියාව තියෙනවා. ඉතින් Photoshop වල තියෙන blending option වගේ දේවලුත් කිසිම ප්‍රශ්නයක් නැතුව මෙතෙන්දී පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ටෙක්ස්ට් ගැන කතා කරොත් එහෙම ඔයාලට ගොඩක්ම ලේසියෙන් ඔයාලට කැමති ෆොන්ට් එකක් පාවිච්චි කරලා වැඩ කරන්න හැකියාව තියෙනවා. ඔයා සිංහල අකුරුත් එක්ක වැඩ කරනවා නම් මුලින්ම ටයිප් කරද්දී මේ විදිහට කොටු කොටු තමයි බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් මේක ඔයාලට වළක්ව ගන්න පුළුවන් ඔයාගේ පරිගණකයේ තියෙන සිංහල Unicode ෆොන්ට් එකක් මේකට අප්ලෝඩ් කරගත්තොත්. මම මේ විදිහට මගේ ටෙක්ස්ට් එක ෆයිල් මාක් කරලා මේ ෆොන්ට් එකට ගිහලා load font කියන බටන් එක ක්ලික් කරලා මගේ පරිගණකයේ තියෙන ෆොන්ට් ෆයිල් එකක් මේ විදිහට අප්ලෝඩ් කරගත්තා. දැන් මම ආයෙත් ෆොන්ට් එකට ගිහිල්ලා මම අප්ලෝඩ් කරපු ෆොන්ට් එකේ නම මේ විදිහට සර්ච් කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති ඒ සර්ච් කරාට පස්සේ මට අවශ්‍ය කරන ෆොන්ට් එක මම සිලෙක්ට් කරා. දැන් අපේ සිංහලෙන් ටයිප් කරපු දේවල් ගොඩක් පහසුවෙන් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් ඔයා මේ විදිහට මේකේ තියෙන tools පාවිච්චි කරලා හදාගත්ත image එක ඔයාලට පුළුවන් මේ file menu එකේ තියෙන save as psd කියන option එක පාවිච්චි කරලා Photoshop එකෙන්ම open කරන්න පුළුවන් file එකක් විදිහට download කරගන්න. ඒකට ඔයාගේ යාළුවෙක්ට දෙනවා නම් මේ psd file එක දෙන්න පුළුවන්. එයාට පුළුවන් එයාගේ පරිගණකයේ තියෙන Photoshop එක පාවිච්චි කරලා මේකත් එක්ක වැඩ කරන්න.
එහෙම නැත්නම් ඔයාලට පුළුවන් export as කියන option එක කරා ගිහලා JPG, PNG, SVG, PDF මේ වගේ image file format ඕනම එකකින් මේක ගොඩක්ම පහසුවෙන් download කරගන්න. ඒ විතරක් නෙවෙයි මම කතා කරේ මේක ඔන්ලයින් ෆොටෝෂොප් වැඩසටහනක් කියලා. එහෙනම් අපිට පුළුවන්කමක් තියෙන්න ඕන අපි ළඟ තියෙන PSD ෆයිල් එකකුත් මේකට දාලා ඕපන් කරගන්න. ඉතින් ඒකත් හරියම ලේසි. ඔයාලට කරන්න තියෙන අපි ඉමේජ් එකක් දාපු විදිහටම PSD ෆයිල් එකක් ඇදලා මේ සයිට් එක ඇතුළට දැම්මොත් එහෙම මේ විදිහට ඒ ෆයිල් එක ඕපන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ PSD ෆයිල් එකේ තිබුණු layers ටික ඒකේ තිබුණු effects ටික මේ හැම දෙයක්ම තිබුණ විදිහටම අපිට photopea.com එක ඇතුළේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඔයාලට මේ හැම දෙයක්ම edit කරන්න හැකියාව ලැබෙනවා. ඊට පස්සේ edit එක ඉවර වුණාට පස්සේ ඔයාලට ගොඩක්ම ලේසියෙන් file export as ගිහිල්ලා image එකක් විදිහට download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකම PSD එකක් විදිහට save කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි මේ photopea.com එකත් එක්ක වැඩ කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේක වැදගත් වෙන්නේ ඇති කියලා. ඉතින් වැදගත් වුණා නම් share කරන්න. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. මොකද videos upload කරපු ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගත්තොත්. මගේ social media වල මාව follow කරන්න දිල්ෂාන් TG කියලා search කරොත් ඔයා ගන්න පුළුවන් Instagram එකේ, Twitter එකේ, ඒ වගේම Facebook එකේ. ඉතින් ගොඩක් ස්තුතියි වීඩියෝත් එක්ක එකතු වුණාට. එහෙනම් අපි ගිහිල්ලා එන්නම් තාත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.